හරි දැන් අපි බලමු ඊළඟට රෙජිස්ටර් කොම්පොනන්ට් එක කොහොමද හදාගන්නේ කියලා. ඒක හදාගන්න විදිහ නම් ගොඩක්ම ලේසියි. මොකද ලොගින් එක වගේම තමයි. ඒතකොට ලොගින් එක වල පුළුවන් සිලෙක්ට් ඕල් කරලා කොපි කරලා රෙජිස්ටර් එකට ගිහිල්ලා පේස්ට් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ ටික වෙනස් කරන්න ඕනේ. මෙතන රෙජිස්ටර් from user functions ඒක හරි. ඊට පස්සේ මෙතන register extends component construct එකට අපිට states handle කරන්න තව states තුනක් එනවා. මොකද දැන් අපි තුනක් මේ දෙකක්. එතකොට අපි email password එක login එකේ handle කරාට register එකේ first name එක handle කරන්න ඕනේ, last name එක handle කරන්න ඕනේ, email එක password. ඒ ටික ඔක්කොම handle කරන්න ඕනේ. එතකොට අපිට මෙතන උඩින් දාගන්න පුළුවන් first name ඒ වගේම last name. හරි. ඊට පස්සේ email එක password එක හරි, this.onChange හරි, functions එක කොහොමත් එකයි. ඊට පස්සේ onChange එක හරි, this.change target එකයි value එක ඒ ටික හරි. හරි. ඊට පස්සේ මෙතන user හදද්දී email එක මෙතන අපි first name එකට ඒ ටික දෙන්න ඕනේ. first name last name දීලා ඉන්න ඕනේ. first name this dot state dot first name last name එකට this dot state dot last name. ඊට පස්සේ email එක හරි, password එක හරි. මෙතන login එක නෙමේ register user dot then ඒ ටික හරි, response එක if response තියෙනවා නම් this dot props dot history dot push මෙතන login එක. හරි. ඊට පස්සේ අපේ render එක පොඩ්ඩක් උඩට ගමු. හරි. container row ඊට පස්සේ මේක හරි, no validate on submit this dot on submit. ඊට පස්සේ student login එක වෙනුවට අපි දාමු student enroll form කියලා. මොකද මේක register එකක් හින්දා. ඊට පස්සේ form group එක හරි. ඊට පස්සේ දැන් මෙතන මේක මෙහෙම copy කරලා අපි දැන් first name ඒ ටික දාන්නත් ඕනේ. හරි. මෙතන first name කියලා ගමු. ඊට පස්සේ email address එක අයින් කරන්න. අපි දාමු student first name. ඊට පස්සේ input type එක text කියලා දාමු. text form control මෙතනත් first name. ඊට පස්සේ enter first name කියලා දාමු. එතකොට this dot state dot first name. එතකොට this dot on change. හරි. මේ විදිහටම අපිට student ගේ last name එකට එකක් අවශ්‍යයි. එතකොට last name text form control enter last name කියලා දාමු. හරි. this dot on change. හරි. ඊට පස්සේ email address එක එනවා. ඒ වගේම password එක එනවා. හරි. button එක මෙතන primary button එකක්. මේක sign in නෙමෙයි register. හරි. ඊට පස්සේ මේ ටික මේ විදිහමයි. මතක ඇතුව අපි default login එක නෙමෙයි default register එක තමයි export කරන්න ඕනේ. හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.